සියලු සමීක්ෂණ වාර්තා නැවත නැවතත් තහවුරු කළ ලංකාවේ අංක එකේ ප්‍රවෘත්ති ප්‍රකාශය. පැත්ත ගියත් ඇත්ත කියන හිරු රාත්‍රියේ 9:55 සමගින් ඔබ හමුවන මම පරිද තිරිමන්. මම විශාරා දේවේන්ද්‍ර මුලින්ම පුවත්සිරස්තල. මාතර බෙලියත්ත පරීක්ෂණ දුම්රිය ගමනට බාධා. ඇමති අර්ජුනට ප්‍රදේශවාසීන්ගේ විරෝධය. බෙලියත්ත දුම්රිය මගේ ඉදිකිරීම ආරම්භයේ එක්සත් ජාතික පක්ෂ සමයේදී බව ඇමති මංගල කියයි. කිරිපිටි මිල ඉහළ දමන්නේ නැයි ආනයන කරුවන්ගෙන් රජියට ඉල්ලීමක්. අපි ඉල්ලලා තිනා රුපියල් 135කින් මිල වැඩි කරලා දෙන්න කියලා. තමන් ඉදිරියටත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය නියෝජනය කරන බවට හිටපු ජනපති මහින්දගෙන් ප්‍රකාශයක්. ඔව් දැන් මම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පාර්ලිමේන්තුවේ ආවේ. මම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නියෝජනය වෙනවා. මාතර බෙලියත්ත දුම්රිය මාර්ගයේ පළමු නිරීක්ෂණ දුම්රිය දහවනේ අද පෙරවරුවේ ප්‍රවාහන සිවිල් ගුවන් සේවා අමාත්‍ය අර්ජුන් රණතුංග මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. කෙසේ වෙතත් දුම්රිය දහවනේට ප්‍රථම හා දුම්රිය දහවරේ කෙරෙන අතරතුරද අවස්ථා කිහිපයකදී මහින්ද රාජපක්ෂ මහතාට සහාය පළ කරන පිරිස් විරෝධතාවයේ නිරත වුණා. අදියර තුනකින් යුත යෝජිත මාතර කතරගම දුම්රිය මාර්ගයේ කිලෝමීටර් 26කින් යුත මාතර බෙලියත්ත දුම්රිය මාර්ගය චීන එක්සිම් බැංකුවේ මූල්‍ය ප්‍රතිපාදන යටතේ ඇමරිකානු ඩොලර් මිලියන 278.2ක වියදමින් නිමවා තිබෙනවා. මාතර සිට බෙලියත්ත දක්වාවන දුම්රිය මාර්ගය කැකුණදුර, බඹරැන්ද, වැවුරු කන්නල හා බෙලියත්ත යන ප්‍රධාන දුම්රිය ස්ථාන හතරින් සහ පිළදුව, වෙහෙරහේන යන උපදුම්රිය ස්ථාන දෙකකින් සමන්විතයි. මෙම ප්‍රධාන දුම්රිය ස්ථානවල වේදිකා හරහා මගීන්ට හුවමාරු වීමට මගී ගුවන්පාලම් වෙනුවට මගී උමං මාර්ග ඉදිකර තිබීමද විශේෂත්වයක්. එමෙන්ම මෙතෙක් ලංකාවේ පැවති දිගම දුම්රිය උමග වන මීටර් 559ක් දිගැති සිංගිමලේ උමග දෙවන ස්ථානයට පත් කරමින් මීටර් 615ක් දිගැති නාකුට්ටිගම දුම්රිය උමග මාතර බෙලියත්ත දුම්රිය මාර්ගය නිමවීමත් සමග වාර්තා අතරට පැමිණෙනවා. මෙම දුම්රිය මාර්ගයේ සම්පූර්ණ දුර ප්‍රමාණයෙන් 10%ක ප්‍රමාණයක් දිවෙන්නේ ගුවන්පාලම් මතින් වීමද තවත් විශේෂත්වයක්. ඒ අනුව බඹරැන්ද සිට වැවුරු කන්නල දක්වාවන දුම්රිය ගුවන්පාලම ලංකාවේ උසම හා දිගම දුම්රිය ගුවන්පාලම බවට පත්වනවා. මෙහි දෙවන අදියර බෙලියත්ත සිට හම්බන්තොට දක්වා කිලෝමීටර් 48ක දුම්රිය මාර්ගයක් සහ තෙවන අදියර හම්බන්තොට සිට කතරගම දක්වා කිලෝමීටර් 39ක දුම්රිය මාර්ගයක් ඉදිකිරීමට නියමිතයි. බෙලියත්ත දුම්රිය ස්ථානයේ සිට මාතර දුම්රිය ස්ථානය දක්වා පළමු අදියරෙහි නිරීක්ෂණ දහවනය අද පෙරවරුවේ ප්‍රවාහන හා සිවිල් ගුවන් සේවා අමාත්‍ය අර්ජුන රණතුංග මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. කෙසේ වෙතත් එම දුම්රිය ස්ථානයට පැමිණ සිටි බෙලියත්ත ප්‍රාදේශීය සභාවේ සභාපති සිරිල් මුණසිංහ ඇතුළු පිරිසක් මහින්ද රාජපක්ෂ මහතාට සහාය පළ කරමින් විරෝධතාවයේ නිරත වුණා. එහිදී ඔවුන් දහවනයට සූදානම් කර තිබූ දුම්රියේ මහින්ද රාජපක්ෂ මහතාගේ සහ නාමල් රාජපක්ෂ මහතාගේ රුව සහිත බැනරයක් සවිකිරීමටද කටයුතු කළා. මෙහිදී දුම්රිය දහවනයට එක්ව සිටි ප්‍රවාහන අමාත්‍යවරයාට පිරිසගෙන් දැඩි විරෝධයක් එල්ල වූයේ හූහඬද සමගින්. බෙලියත්ත දුම්රිය ස්ථානය ගොඩනගමින් සිටියදී එහි වහලෙන් වැටී මියගිය සේවකයෙකුගේ ඥාතීන් පිරිසක් ඔවුලහන ප්‍රදේශයේදී දුම්රිය මාර්ගය හරස් කරමින් විරෝධය පළ කිරීමත් සමග දුම්රිය දහවනය යලිත් ඇන හිටියා. පසුව පොලිසිය හා දුම්රිය ආරක්ෂකංශ සිදු කළ මැදිහත්වීමෙන් අනතුරුව යලිත දුම්රිය දහවනය ආරම්භ වුණා. කෙසේ වෙතත් දුම්රිය බඹරැන්ද දුම්රිය ස්ථානයට ළඟා වූ පසුව දික්වැල්ල ප්‍රාදේශීය සභාවේ උපසභාපති රත්නසිරි ගම්හේවා ඇතුළු පිරිසක් මහින්ද රාජපක්ෂ මහතාට සහාය පළ කරමින් විරෝධතාවයේ නිරත වුණා. දුම්රිය යලිත් දහවනය ආරම්භ වන විට රැස්ව සිටි පිරිස හූහඬ දෙමින් අමාත්‍යවරයාට විරෝධය පළ කළා.
කිලෝමීටර් 26ක දුරක් දහවණේ අනතුරුව දුම්රිය මාතර දුම්රිය ස්ථානය කරා ළඟා වුණා. නිරීක්ෂණ චාරිකාවක් ආවේ දුම්රිය කොයි තරම් ඉක්මනට පටන් ගන්න පුළුවන්ද කියලා. මොකද අපේ බලාපොරොත්තුවක් තියෙනවා අලුත් අවුරුද්දට ඉස්සෙල්ලා මේ දුම්රිය ආරම්භ කරන්න. සිග්නල් ලයිට්ස් වල තමයි පොඩි පරප්පුවක් තියෙන්නේ. ඒක ඉවරෙච්ච ගමන් අපිට ආරම්භ කරන්න පුළුවන්. මේ සංවර්ධනය මාගේ සල්ලි වලින් කරන්නෙත් නැහැ. මහින්ද රාජපක්ෂ මහත්තයාගේ සල්ලි වලින් කරන්නෙත් නැහැ. යාගේ අම්මගේ තාත්තගේ බුදල් නෙමෙයිනේ. ජනාධිපතිතුමාගේ මුදලින් කරන්නෙත් නැහැ. ගමතුමාගේ මුදලින් කරන්නේ. මේක රටේ තමුන්නාන්සලාගේ බදු ගහන දේවල් වලින් තමයි මේ සංවර්ධනය කටයුතු කරන්නේ. මම ආසනේ මේව දේශපාලනය කරන්න. හැබැයි ඉතින් ඔය ප්‍රාදේශීය විජයපාල මෙන්ඩිස් මහතාගේ සමයේදී බව මුදල් හා ජනමාධ්‍ය අමාත්‍ය මංගල සමරවීර මහතා පවසනවා. ඔහු මේ බව සඳහන් කළේ මාතර අද පැවති උත්සවයකදී. අද අපේ ආණ්ඩුව සංවර්ධනය එක හා සමානව විධිමත්ව ඉදිරියට ගෙන යන ආණ්ඩුව. අද මේ වෙනකොට කොළඹින්නම් මහනුවර දක්වා අධිවේගී මාර්ග ඉදිවෙන තිබුණ අධිවේගී මාර්ග අපි තව තවත් පුළුල් කරනවා. දැන් අදත් මාතර ඉඳන් කතරදම දක්වා යන දුම්රිය බෙලියත්තේ ඉඳලා මාතරට පළවෙනි ගමන ආරම්භ කර මේවා කරනකොට සමහරු ඒවට නම දාගන්නත් හදන. 98 මමයි ෆෞසි ඇමතුමයි කියපු ඒ මුල්ගල ගුලල ගඟට විසිකල්ලා තමයි දක්ෂිණ අධිවේගී මාර්ගය රාජපක්ෂ අධිවේගී මාර්ගය කියලා විවෘත කරේ. ඔය ලොකු ආසාවක් තියෙන උන්නේ. ඒ වගේම තමයි දැන් බෙලියත්ත දුම්රිය මාර්ගයත් ඒ අය කරපු එකක් හැටියට පෙන්වන්න හදනවා. මට තාම මතකයි මේක ඇත්ත වශයෙන්ම ආරම්භ කරේ විජයපාල මෙන්ඩිස් ප්‍රවාහන ඇමතිවරයා වශයෙන් ගිටුකොට. නමුත් අවුරුදු 10කට තිබුණ ආණ්ඩුව ඒක අමතක කරා. ඊට පස්සේ අපි 2015 ජනවාරි මාසේ ඒ කටයුතු ආරම්භ කළා. දැන් ඒක නිම කරලා තියෙනවා බෙලියත්ත දක්වා. මේ අතර නියෝජ්‍ය අමාත්‍ය අජිත් මානපෙරුම මහතා සිරිකොත පක්ෂ මුලස්ථානයේදී ප්‍රවෘත්ති සාකච්ඡාවක් ඇඳවා තිබුණා. අද මේගොල්ලෝ කියනවා අපේ රජය මාධ්‍ය මර්ධනයක් කරගෙන යනවා. ඇද්දෙනේම නවත්තලා තියෙනවා පෞද්ගලික මාධ්‍යංශයට. අපි අහනවා මාධ්‍ය ආයතන වලට ගිනි දියපු කුඩු කරපු බෝම්බ ගහපු යුගයන් තිබ්බා. අද මොන ප්‍රශ්න තිබ්බත් අපි කොච්චර විවේචනය කළත් එහෙම මාධ්‍ය මර්ධනයක් අපිට පේන්නේ නැහැ. ඒ වගේම මම කියනවා බොහොම ශක්තිමත් මාධ්‍ය ජාලාවක් පෞද්ගලික අංශය අපිට තියෙනවා. ඒක නෙවෙයි අපි ආඩම්බර වෙනවා. ඒකට කවුරුත් අල්ලස් දෙන්න ඕනේ නැහැ. ඒවට වෙනඳ දැන්නීම ඇති වෙන්න හම්බ වෙනවා. ඒවල කිසි ප්‍රශ්නයක් නැහැ. මාධ්‍ය ආයතන වලට එහෙම මේ රාජ්‍ය හරහා යැපෙන්න ඕනේ නැහැ. එහෙම යැපෙන්න නම් කොහොමද රාජ්‍ය විවේචනය කරන්නේ? ලතුන සතියේ නැවත කැමිනේ සංශෝධනයක් ගැන කතා කරලා තියෙනවා. කැබිනට් සංශෝධනයක් නම් ඒවි කියලා මමත් විශ්වාස කරගන්නේ මගේ පෞද්ගලික මතය. මතුමාය මලික් සමිත්තු මහතා සහ ගිජක් මාලතර මහතා කැමැතුනේ ඉවත් වෙන්නේ වෙනත් මන්ත්‍රීවරු දෙනෙක් ඉන්නද? එහෙම ඉවත් වෙනවා කියන එක මම දන්නේ නැහැ. එහෙම බැරි වෙලා හරි ඉවත් වුණොත් අලුත් දෙන්නේ පත්තේ. ඒක මුදල් අමාත්‍යස් වගේ එකක් සම්බන්ධ නේද? නැහැ. ඇත්තට මේක අපිට කියන්න පුළුවන් හැකියාවක් නැහැ. අපිට ඕනේ මිනිස්සු සතුටු කිරීල නෙමෙයිනේ. අපිට ඕනේ ජනතාව සතුටු කිරීම. ජනතාව සතුටු වෙනවා නම් ඒ අමාත්‍යංශ අපි වෙනස් කරන්න ලෑස්තියි. කිරිපිටි කිලෝග්‍රෑම් එකක් සඳහා වන මිල රුපියල් 135කින් ඉහළ නැංවීමට අවසර ලබා දෙන ලෙස ආනයනකරුවන් පාරිභෝගික කටයුතු අධිකාරියෙන් ඉල්ලා සිටිනවා. කෙසේ වෙතත් ආනයනකරුවන් පෙන්වා දෙන්නේ රජයේ ප්‍රතිපත්තිමය තීරණයක්ගෙන කිරිපිටි මත පනවා ඇති බදු ඉවත් කරන්නේ නම් මිල ඉහළ නැංවීමේ අවශ්‍යතාවක් නොමැති බවයි. මාසිකව මෙරටට ආනයනය කරන කිරිපිටි ප්‍රමාණය මෙට්‍රික් ටොන් 6500ක්. කිරිපිටි ආනයනකරුවන් පවසන්නේ ලෝක වෙළඳපොලේ කිරිපිටි මෙට්‍රික් ටොන් එකක මිල අද වන විට ඇමරිකානු ඩොලර් 2975ක් දක්වා ඉහළ ගොස් ඇති බවයි. දේශීය වෙළඳපොලේ කිරිපිටි කිලෝග්‍රෑම් එකක් සඳහා රුපියල් 860ක උපරිම සිල්ලර මිලක් පනවා තිබෙනවා. ආනයනකරුවන් පෙන්වා දෙන්නේ පසුගිය වසරේ මැයි මාසයේ එම මිල තීරණය කරන අවස්ථාවේ ලෝක වෙළඳපොලේ කිරිපිටි මෙට්‍රික් ටොන් එකක් පැවතියේ ඇමරිකානු ඩොලර් 2550කට බවයි. මේ හේතුවෙන් කිරිපිටි සමාගම් මාසිකව රුපියල් මිලියන 780ක පාඩුවක් ලබන බව ආනයනකරුවන් පෙන්වා දෙනවා. මේ කිරිපිටි වල මිල සටහන් කරලා දෙන්නේ ඇමරිකානු ඩොලර් එක රුපියල් 162ක් තියෙද්දි. දැන් ඒක 183.50 දක්වා වැඩි වෙලා තියෙනවා. රජයේ බදු වශයෙන් ගන්නවා කිරි කිලෝ එකකට රුපියල් 170ක්. අපේ රට සහලෙන් ස්වයංපෝෂිත වෙච්ච රටක්. ඒ තිරිඟු පිටි වල මොනවා
මොනවද බදු තියෙන්නේ රුපියල් 3යි පිටි කනවට වඩා මිනිසුන්ට කිරිවීදුරක් බිව්වහම කොච්චර පෝෂදායී ගුණයක් ලැබෙනවද නමුත් මම දන්නේ ඇයි මේ බලධාරීන් ඒ වගේ දේවල් ගැන හිත යොමු කරන්නේ නැත්තේ කියලා දේශීය ආයතන දෙකක් තියෙනවා මේ රටේ දේශීය ආයතන 8ක් විතර තියෙනවා මේ හැම එකේම හැම කිරි කිලෝ එකෙම රුපියල් 120කට වැඩි පාඩුවක් ලබනවා මාසයකට මේ කිරි ටොන් 6500ක් ආනයනය කරනවා මේ ආයතන සියල්ලම මාසයකට පාඩුව ලබනවා මිලියන 780ක් ඉතින් එහෙම ආයතන පවත්වාගෙන යන්න බෑ මේ බදු ටික ඔක්කොම එකතු කරාම කිරි පැකට් එක ඇතුළේ රුපියල් 170ක් පාරිභෝගිකය ගෙවනවා මේ 170 වයින් කරොත් කිරි පැකට් එකට තව රුපියල් 50ක් අඩු කරන්නත් පුළුවන් ආයතනත් පවත්වාගෙන යන්න පුළුවන් ඉදිරියට කිරි හිඟයක් ඇතිවීම වැළැක්වීමට රජය කඩිනමින් මේ බදු මුදල් අයින් කරන්න ඕනේ යම් කිසි ආකාරයක රජය මේ බදු අඩු කරන්න ලෑස්ති නැත්නම් ඔබතුමාලා බලාපොරොත්තු වෙන්නේ කොයි වගේ ප්‍රමාණයක මිල වැඩිවීමක් අපි ඉල්ලලා තිනවා රුපියල් 135කින් මිල වැඩි කරලා දෙන්න කියලා ඒ මම නම් අනුමත කරන්නේ මිල වැඩි කිරීමක් දැන් තියෙන ආජීවන වේදමත් එක්ක මොකද මිල වැඩි කිරීමට අවශ්‍යතාවයක් නැහැ බදු මිල අඩු කරාම මේක ඒ ගාන මේ පවත්වාගෙන යන්න පුළුවන් මේ අතර ලෝක වෙළඳපොලේ මිල ඉහළ යාම සැලකිල්ලටගෙන ගෘහස්ථ ගෑස් සිලින්ඩරයක මිල ඉහළ නැංවීම සඳහා ගෑස් සමාගම්ද පාරිභෝගික කටයුතු අධිකාරියෙන් ඉල්ලීමක් කර තිබෙනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පිරිස් තවදුරටත් එක්සත් ජාතික පක්ෂයට සහයෝගය නොදෙනු ඇතැයි තමන් විශ්වාස කරන බව පක්ෂ මහලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී දයාසිරි ජයසේකර මහතා පවසනවා. මහලේකම්වරයා මේ බව සඳහන් කළේ මහානායක ස්වාමින් වහන්සේලා බැහැදැක ආශිර්වාද ලබා ගැනීමෙන් අනතුරුව මාධ්‍යවේද අදහස් දක්වමින්. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නව මහලේකම්වරයා ලෙසපත් වූ පාර්ලිමේන්තු මන්ත්‍රී දයාසිරි ජයසේකර මහතා ප්‍රථමයෙන් අස්ගිරි මහා විහාරයට පැමිණ අස්ගිරි පාර්ශ්වයේ මහානායක අතිපූජ්‍ය වරකාගොඩ ශ්‍රී ඥානරත්න මහනාහිමියන් බැහැදක ආශිර්වාද ලබා ගත්තා. අනතුරුව දළදා මාලිගාවට පැමිණි මහලේකම්වරයා දළදා සමිඳුන්ගේ ආශිර්වාද ලබා ගත්තා. පසුව මහලේකම්වරයා මල්ලොත පාර්ශ්වයේ මහානායක අතිපූජ්‍ය තිබ්බටුවාවේ ශ්‍රී සුමංගල මහනාහිමියන් බැහැදක ආශිර්වාද ලබා ගත්තා. මහලේකම්වරයා මල්ලොත පාර්ශ්වයේ අනුනායක පූජ්‍ය දිඹුල් කුඹුරේ ශ්‍රී විමලදම්ම අනුනාහිමියන් බැහැදක ආශිර්වාද ලබා ගත්තේ ඉන් අනතුරුවයි. මහලේකම්වරයා පසුව මාධ්‍ය අදහස් පළ කළා. පක්ෂ සංවිධානය තනතුරු රැක ගැනීම බලය රැක ගැනීම ගැන විතරයි මේ වකවානුවතුල සාකච්ඡා කරන්නේ රටේ ජනතාවට දැඩි අර්බුදකාරී ප්‍රශ්න තියෙනවා. සුළුතර ආණ්ඩුවක් තිබෙනවා. ඒ නිසා තමයි මේ සියලු දෙනාම බලන්නේ තනතුරු වලට පොර ගන්න එක පැත්තකින්. එතකොට තමයි මේ රටේ ජනතාවගේ ප්‍රශ්න පිළිබඳව අමතක වෙලා. මේ ස්ථාවරභාවය ඇති වෙනනම් පළවෙනියෙන් ඇත්තටම මැතිවරණයක් තිබිය යුතුමයි. අපි පළවෙනි ප්‍රාර්ථනාවේ තියෙන පළාත් සභා මැතිවරණ ඉක්මනින් ගේන්න. එතනින් පස්සේ ජනාධිපතිවරණ ඊළඟට පාර්ලිමේන්තු මැතිවරණ. ඉදිරියේ පැවැත්වෙන ජනාධිපතිවරණේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අපිට අපේක්ෂකයා විදිහට මයිට් පරිශීලන අධිකර ජනාධිපතිවරණ. අපේ බලාපොරොත්තු තියෙන්නේ අතිගරු ජනාධිපතිතුමා අපේ පක්ෂයේ අනාගත ජනාධිපති අපේක්ෂකයා බවට පත් කරනවා. ඒ සඳහා මහින්ද රාජපක්ෂ මැතිතුමා ඒ වගේම අනිකුත් පක්ෂත් සියලු දෙනා එකට එකතු වෙයි. ඉතින් එතුමගේ තීන්දුව තමයි අවසන් තීන්දුව. ජාතින් අතර ගැටුම් ඇතිකරන ව්‍යවස්ථාවක් කරහා පවතින ගැටලුවලට විසඳුම් සෙවිය නොහැකි බව විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. ඒ පසුවේ අම්පාර ප්‍රදේශයේ පැවති වැඩසටහන රැක්වීමෙන් ඔහු මේ බව සඳහන් කළා. ව්‍යවස්ථාවක් අලුතෙන් ගේන අද නොයෙක් යෝජනාගේ බලහත්කාරයෙන් ව්‍යවස්ථාවල් සම්මත කරගන්න පුළුවන් කමක් නැහැ. සියලු දෙනාටම එකඟ විය හැකි ව්‍යවස්ථාවක් මත විස වැඩි දෙනා තරහ කරගෙන ජාතීන් අතර වෛරය පවුරන ව්‍යවස්ථාවක් තුළ විසඳුමක් ගේන්න පුළුවන් කමක් නැහැ. ඉන් අනතුරුව කුරුණෑගල කතරගම දේවාලයට පැමිණි විපක්ෂ නායකවරයා එහිදී ආගමික වතාවත්වල නිරත වුණා. එක්සත් ජාතික පක්ෂය කියනවා ජනවාරි 8 වෙනිදායින් පස්සේ ජනාධිපති නිර්ණයකට යන්න ඒගොල්ලෝ ප්ලෑන් කරලා තියෙනවා කියලා. එයාලට ප්ලෑන් කරන්න බෑනේ. ඒක තීන්දුව කරන්න ඕනේ ජනාධිපතිවරයා. මම දන්නේ නැහැ ජනාධිපතිවරයා එහෙම වේලසනියයි කියලා. එතකොට ඉදිරියේදී ඔබතුමා කොයි පක්ෂයද නියෝජනය කරන්නේ? සියලු පක්ෂ. විපක්ෂී. මොකද හැම ශ්‍රී ලංකා නිදහස් පක්ෂෙන්නේ පාර්ලිමේන්තුවට ආවේ. මම ශ්‍රී ලංකා නිදහස් පක්ෂ නියෝජනය වෙනවා. දැන් ඒකම පවසන දෝෂය තමයි ඔබතුමා පොටු පක්ෂි. ඇයි පොටු හැදුනේ? ඒක විපක්ෂයට ඇවිල්ලා විපක්ෂයක් වශයෙන් වැඩ කරනකොට අපිට ලාංඡනයක් අවශ්‍යයි. ඒ ලාංඡනයත් එක්ක තමයි පොටු පක්ෂේ බිහි වුනේ. ඉතින් දැන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් පොටුවත් එක්කව වෙලා තිනවා අපහු. කාටවත් ප්‍රශ්න කරන්න දෙයක් නෙමෙයි ඒක. මේ අතර අද පැවති තවත් උත්සවයකදී විපක්ෂ නායකවරයා මෙලෙස අදහස් පළ කළා. දැන් අද කෝච්චිය ගියා පිළියත්තට අර්ජුන රණතුංග මහත්මයා අතෝසෙම ඒ ගියා ගිහිල්ලා ඒ එක විමුක්ත කරයි හොඳයි උදු මෙහා අපි හදපුවා විමුක්ත කරන්න ඕන කවුරුන් මම ලයිස්තුම කියන්නේ ගියොත් තව කට්ටිය තරහ වෙන ඉන්නවා කියන්නේ මේ සියල්ලම මේ ආණ්ඩුවට ඇයි කරන්න බැරි එයාලා හිතන මිනිස්සු රැවටෙයි කියලා. අද හාට් ටොක් තුළින් ඍජුවම ප්‍රශ්න කෙරෙන්නේ සමාජ සමිපල ගැන්වීමේ නියෝජ්‍ය අමාත්‍ය පාලිත තෙවරප්පිරුම මහතාගෙන්. ජනාධිපතිතුමා සරත් ෆොන්සේකා මහත්මයාට ඇමතිකමක් නොදුන්න එක හරිද වැරදිද? නොදුනි හරි. ජනාධිපතිගේ බුද්ධිමත් තීරණය. එතකොට රනිල් වික්‍රමසිංහ මහත්මයා ඔහුගේ නම යෝජනා කරපු එක වැරදිද? වැරදි.
පක්ෂයට මුකුත් කරන මනුස්සයෙක් නෙවෙයි, සෙනඟ කීම කියන මනුස්සයෙක් නෙවෙයි, අල්ලි ආමදී ආරක්ෂා කරන මනුස්සයෙක් නෙවෙයි. හැබැයි ෆොන්සේකා කියන්නේ ඔබතුමාලා මේ 2010 ජනාධිපතිවරණය ගැනව අපේක්ෂකයනේ. ඔබ අපේ හැට ගෙනාව අපි දන්නේ නැහැ මුසුනගේ කියලා. හැබැයි 2010 පාලිත තේරප්පරම මහත්මයා කිව්වේ යුද්ධවර කියලා සරත් ෆොන්සේකා මහත්මයා කියලා. හරි හරි ඉතින් යුද්ධවර කියලා ෆොන්සේකා මහත්මයා කියලා කිව්වා. ෆොන්සේකා මහත්මයා මේ වගේ සුනගේ බව දන්නේ නැහැනේ පුතේ. ඇත්තටම හේතුව කේන්තියන්ද මේ අර වාහනයක් ගෙන්නගත්ත එක නේද ඔබ ගිය. අපි අල්ලුවා බකමුණෙන් අලියෙක්ව. අන්ද අලියෙක්ව. අයි වෙඩි පාරක් 300ක් කියලා මුළු යන්නේ. අලියවල්ලා ගෙහින්නම්ම හොරෝ පතනක. අලි උතුරක මැදයක් දාන්න. පස්සේ මේ ෆොන්සේකා මාව බලෙන් ඇව යන්න පාරිත හොරෝ පතන යන්න කියලා කිව්වා. මේ යන්න ඩිපෙන්ඩර් කූ කැබ් එක. මේක සංජිතයේ තියෙන වාහනේ. අපේ ට්‍රාන්ස්පෝර්ට් එකේ සහකරණ එක ආනන්ද මහත්තයාගේ. මම මේක නීති අනුකූලව මේ දින ලියුම දාලා ඉල්ල ගත්තා. මම බලන්න මේක. මේ වාහනේ තමයි ෆොන්සේකා බලහත්කාරයෙන් ගෙන්නගත්තේ. ඔයගේ තව කරපොදි ආනන්ද ප්‍රධාන. ඔබතුමා කියන්නේ ඇමතිවරයට වඩා වැඩි වැඩි කොටසක් නියෝජම්තිත පිළියර කළා කියලාද? කරානේ. සෝමාවති පාරේ අලි 7 දිනක් වතුර කියලා මැරුණා. අවසානයේ අලිටි ගොරගන මිනිස්සෙක් නැහැ. මේ පාලිත්තර ප්‍රම තමයි දෙන්න කියලා අලිටි ගාමිගේ වාහනේ කරලා ගත්තේ. ෆොන්සේකා ඔතෙන්ට ආවා පොඩි කුරුමිනියෙක් දැකලා බයේ බැස්සේ නැහැ වාහනේ බිමට. අලිගේ වාහනේ කුංචි කුරුමිනියෝ ටික. ඔච්චර දේවල් කළා නම් ඇයි රනිල් වික්‍රමසිංහ මහත්තයා ඔබතුමාට ඒ නියෝජ්‍යමතිතු මායි දුන්නේ නැත්තේ? මටත් තියෙන ප්‍රශ්නේ ඒක තමයි. හැබැයි රනිල් වික්‍රමසිංහ මහත්තයා මම කියලා හිතලා කරා නම් රටේ මිනිස්සු බස් ගන්න එපා මේක නිවැරදි කරනවා. ඒකනේ සූර්යා මිනිස්සු මහපාරට බැස්සේ. සූර්යා මිනිස්සු මහපාරට බැස්සද නැත්තා ඔබතුමා බැස්සුවද? බස් ගන්න දෙයක් නැහැ මිනිස්සු ඔටෝ බහිනු මිනිස්සු උත්තර දෙයි වට. ඇමතිවරු අතර මේම සහජීවනයක් නැත්තම් කොහොමද රටත් ගොඩනගන්නේ? සහජීවනය තියෙන ඇමතිවරු ඉන්නවා. සහජීවනය නැති එකෙක්ව අයින් කරන්න තමයි අපි දඟලන්නේ මේ. පක්ෂෙන් උත්සාහ කළා අර 1000 අර ගිනිසුරු අර ගිහින් දාන්න හදන්නේ මම මේ. හැබැයි ඉතින් ඔහු පිළි අරගෙන හොට පක්ෂ සමාජිකත්වයක් දීලා සංවිධායක දුවරක් දුන්නේ එක්සත් ජාතිපක්ෂනේ. ඔහොම තමයි යන්නේ දේශපාලන හැටි ඒක මේ රට එන ගැර කියලා දී. දැන් ඔහුට ආයිත් ඇමතිකමක් දුන්නොත් එහෙම ඔබ මොකද කරන්නේ? මොනවා කරන්නේ අපි දේශපාලන පක්ෂ නායකයා ඇදෙන්නේ මට මොනවද කෙලින් ඉන්නේ? හරි මම ඉතින් කෙලින් ඉන්න මේ වගේ. ඒක උන්ට වෙන්නේ මං ඇදෙන්නේ ඉන්න වගේ. ඌර පෙන්සකම එක නවත්තරකම මං කියනවා. තාම කිව්වේ නැහැ පොසේක ඉතිහාසෙම කව තාම තියෙනවා. ඔය කිව්වේ ටිකයි. ජනතාව ඔබතුමාලව මන්ත්‍රීවරු කරන්නේ ඔහොම මරා ගන්නද? මේවට කැමති මිනිස්සු. එහෙනම් මේ මහාචාර්යවරු ආචාර්යවරු එන හැමදාම පාර්ලිමේන්තුවේ වැව එකෙක්වත් ආවද? නෑ රටේ මිනිස්සුත් ඕනේ පොඩි ආයත් තියෙනවා ගැම්මක් තියෙන මිනිස්සු එන්නවා. ඒක තමයි කැමති. ඔක ඇත්ත. අමාත්‍ය දුර පිළිබඳව මතුව ඇති ගැටලුව හා වත්මන් දේශපාලන තත්ත්වයේ සම්බන්ධයෙන් පක්ෂ විපක්ෂ දේශපාලනඥයින් මෙලෙස අදහස් පළ කළා. සජිත් ප්‍රේමදාසට යටින් හරි උදව් කරන කෙනෙක් ඉන්නවා නම් ඒ අයට නියෝජ්‍ය අමාත්‍ය ධූරයක්වත් ලබා නොදෙන තරමට රනිල් පරිස්සම් වෙලා තියෙනවා. UNP දින කුලල් කෑගමින් අද ආර්ථිකය විශාල වශයෙන් රටේ බිඳ වැටලා තියෙනවා. මං කියමනක් අහලා තියෙනවා මොකෙද්ද පැණිකෑය කියලා. මරණ තුනක් අබියස් මරණ තුනක් මොකද ඒ කතා? මරණ තුනක් ඇති මිනිහෙක් පැණිකෑයේ කියලා. මේ ආණ්ඩුවට අද සිද්ධ වෙලා තියෙන වෙනි කාරණය. තුරු කෙනෙක් විතර ඉන්නවද ඔබතුමාලා මේ වැඩක් කරගන්න බැරි? අමතුරු 6 දිනක් ඉන්නවා. හැබැයි අමතුරු 6 දෙනා දන්නේ නැද්ද මේව? නෑ නෑ හොඳට දන්නවා. සමහර කට්ටිය සමහරට දහයට නේද ඉල්ලාස් වෙලා ඇමති කම දීලා යයි කියන විශ්වාසයත් අපි සතුව තියෙනවා. අර අමතුරු 6 දෙනාගේ පස්සේ විසඳුමක් ලැබුණා තුනත් වැයසීසේ පරාජය කරනවා අනිවාර්යයෙන්. අකාර්යක්ෂම අමතිවරයෙක් හැටියට පෙන්වා දීලා පරාජයෙන් පස්සේ උන්ට අපි යෝජනා කරනවා ඇමති කමෙන් ඉල්ලාස් වෙන්නේ කියලා. දැනේ පඩම් ගත්තේ විතරයි. පඩම් ගත්තෙත් නෑ. ඉතින් වැඩ කරන්න පඩම් ගත්තේ නැති වෙලාවට කොහොමද ගණන් ගන්නේ කියලා කියන්නේ? අමාරයි තමාරුවට වෙනම දෙයක් නිසා කියනවා ඉතින් කරන් කරන් ගන්න. එතුමාලා කියනවා එක්සත් ජාතික පෙරමුණේ ඇමතිවරු ගේන අයවැය යෝජනා පරාජය කරන්න උසූදානම් කියලා. ඒක කවුරු කරන්නේ නැහැ. සමහරට බලාපොරොත්තුවක් තියෙන එක කරන්න ඕන කියලා. නියෝජ්‍යා ගන්න. කවුරුත් මේ ආණ්ඩෙන් පිට යන්නේ නැහැ. එක්සත් ජාතික පක්ෂේ පසුපෙරට කියනවා ලබන සැරේ ජනාධිපති මැතිවරණයට ඉදිරිපත් වෙන්නේ නැෂනල් අඳින සෙරප්පු දාන උස එක්කෙනෙක් කණ්ණාඩි දාන එක්කෙනෙක් වෙන බොහෝ ඉඩකඩ තියෙනවා. අසරණ වෙච්ච මේ ආණ්ඩුව විශේෂයෙන්ම හිරු සහ දෙරණ මාධ්‍ය නාලිකා අඩපණ කරලා ජනතාව සත්‍ය පවසන මාධ්‍ය වලට මුඛවාඩම් බැඳීම. දැන් ආරම්භ කළා තියෙනවා. හිරු මාධ්‍ය නාලිකාවට දෙරණ මාධ්‍ය නාලිකාවට අපේ රජයෙන් යම් කිසි අවාසියක් අඩුපාඩුකමක් සිද්ධ වෙනවා නම් පසුපෙළ මන්ත්‍රීවරු විදියට ගරු අගමැතිතුමාට දැනුම් දෙනවා. අපිට අවශ්‍ය වෙන්නේ මේ රටේ සියලු මාධ්‍ය කරුවන්ගේ සහයෝගය අරගෙන එකතු වෙලා යන්න. දැන් මේ වෙනකොට නාලිකා දෙකක රජයේ නිවේදන ලබා දෙන එක නවත්තලා තියෙනවා. මේ අද ඊයේ නෙමෙයි රනිල් වික්‍රමසිංහල හැසිරුනේ මේ ආකාරයට. මේ හොඳට පළපුරුදු අය මර්ධනයට. ඒ අය තමයි දැන් ආණ්ඩු කරන්නේ. ආණ්ඩුව තන්වීම් දෙන එක අඩු කරනවා. මතක තියාගන්න මාධ්‍ය ආයතන ඒකපාර්ශ්වී වෙන්න එපා. තමුන්නාන්සලා මේ රටේ ජනතාවගේ පැත්තේ ඉඳන් ආණ්ඩුව විවේචනය කරන්න. මහින්ද රාජපක්ෂ මහත්තයාගේ උදවියට තමයි රිදිලා තියෙන්නේ මේ දැන්වීම් ලබා දෙන්නේ නැහැයි කියලා. එතකොට අපි ඔතනට ගහුවමද ඔතනට ලදින්නේ කියලා දැන් අපි ඊයේ දැක්කා. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා සහ විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා එක්ව ගොඩනගන පුළුල් සංධානයක් තුළින් ඉදිරියේදී නැවත මෛත්‍රී මහින්ද යුගයක් ගොඩනගන බව පාර්ලිමේන්තු මන්ත්‍රී මහින්දානන්ද අලුත්ගමගේ මහතා පවසනවා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ නාවලපිටිය ආසනයේ තරුණ බල මණ්ඩලය පිහිටුවීමේ අවස්ථාවට එක්වමින් මන්ත්‍රීවරයා මේ බව සඳහන් කළා. රනිල් වික්‍රමසිංහ කරන්නේ මොකෝ? අද එක්සත් ජාතික පක්ෂයේ ඉහළ ඉඳන් පල්ලෙහාට නායකයෙක් නේ.
නායක ඉවත් කරන්න අපි උත්සාහයක් දරුවා රනිල් වික්‍රමසිංහ එළවන්න තමයි එක්සත් ජාතික පක්ෂ උපදෙහිදලා පන්දි හදලා මේ මන්ත්‍රීව සහ සියලු වාර්ෂික උත්සාහ දරන්න හැබැයි කොහෙන්දරි හේතුව පිටිර හේතුව දෙන්නේ ආපහු රනිල් වික්‍රමසිංහ නායකයා කරගෙන සජිත් ප්‍රේමදාසගේ තමන්නාතර විශ්වාසයක් තියන්නවා තමන්නාතරගේ ගෙදරකට ආව ප්‍රේතිය දුර ප්‍රේතිය බොඩේ නේද අරේ දෙවරක් පෙරු මෙහෙන් සරත් පොන්සේක මේ රවි කරුණායි කියන ඇමතිකම මට හරියන්නේ නැහැ කියලා ක්‍රියාවට කියන මගේ කඩුපපලා මම ඉල්ලස් වෙනවා කියන දැන් මාර්තු මාසේ ගේන්න යනවා මංගල සභාවේ ලැබත්තම ආයවය ඒ ආයවය තුන තව ඇමරිකානු ඩොලර් බිලියන 2.9 අලුතෙන් ණය ගන්න හදනවා ඒ ටික ගත්තාම මයින්ද මාත්‍යගේ ආණ්ඩුව තුන අවුරුදු 10කටම ගත්ත ණය ප්‍රමාණයට වඩා වැඩි ණය ප්‍රමාණයක් රනිල් වික්‍රමසිංහ ආණ්ඩුව 2019 මාර්තු මාසේ වෙද්දි අරගන්නවා අපි කැමති ප්‍රජාතන්ත්‍රවාදයේ කියලා වචනේ යහපාලේ කොහොමද පසුගිය අමාත්‍ය මණ්ඩල සංශෝධනයේදී අධ්‍යාපන අමාත්‍යංශය යටතට පත් කෙරුණු පාලි හා බෞද්ධ විශ්වවිද්‍යාලයත් ශ්‍රී ලංකා භික්ෂු විශ්වවිද්‍යාලයත් නැවත උසස් අධ්‍යාපන අමාත්‍යංශය යටතට පවරන ලෙස හස්කිරි පාර්ශ්වයේ ලේකකාධිකාරී ආචාර්ය පූජ්‍ය මැදගම දමානන්ද හිමියන් රජයෙන් ඉල්ලා සිටිනවා. මහනුවර අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී උන්වහන්සේ මේ අදහස් පළ කළා. පාලි හා බෞද්ධ විශ්වවිද්‍යාලයත් අනුරාධපුර ශ්‍රී ලංකා භික්ෂු විශ්වවිද්‍යාලයත් උසස් අධ්‍යාපන අමාත්‍යංශයෙන් ඉවත්කොට අධ්‍යාපන අමාත්‍යංශයේ යටතේ පැවරීම පහත් මට්ටමකට හෙළීමක් හැටියට තමයි අස්කිරි මහා විහාරීය කාර්ක සංඝ සභාවේ අපි දකින්නේ. නිසා අපි ගරු ජනාධිපතිතුමාත් ගරු අග්‍රාමාත්‍යතුමාට දැනුවත් කිරීමක් කරනවා. විෂය සංශෝධනය කිරීමේදී ශ්‍රී ලංකා භික්ෂු විශ්වවිද්‍යාලය සහ පාලි හා බෞද්ධ විශ්වවිද්‍යාලය නැවතත් උසස් අධ්‍යාපන අමාත්‍යාංශය යටතේ පත් කිරීම කළ යුතුයි කියලා කාරණා. රුපියල් ශතවලට මිනිසත්කම යටවන යුගයක ඒ මිනිසත්කමට අරුත් දෙන්නන් අප සමාජයේ නැතුවම නොවේ. මේ පුවතත් මිනිසත්කම පිළිබඳව සමාජයට පාඩම් කියා දෙන්නක්. ගල් බටගංගල ප්‍රදේශයේ පදිංචි මොනසිංහ තම ජීවිකාව සරිකර ගැනීම වෙනුවෙන් අම්පාර ප්‍රදේශයේ පෞද්ගලික මුද්‍රණාලයක සේවයට පැමිණෙන්නේ. දහසකුත් බලාපොරොත්තු පොදි බැඳගෙනයි. නමුත් මොනසිංහටත් එම ආයතනයේ සියලු දෙනාටත් පසුගිය දිනක මුහුණ දෙන්නට සිදු වුණේ කිසිවෙකුත් නොසිතූ අත්දැකීමකටයි. මම දුවගෙන ආව මැෂින් එක ළඟට ඒනකොටම මොනසිංහ කෑ ගහන සද්දය ඇහුණා. ඒ වෙලාවෙදී අත අහුවෙලා ඉවරයි. මොනසිංහගේ දකුණු අත එක්වරම යන්ත්‍රයකට හසුවන්නේ ආයතනයේ දෛනික කාර්යයන් අතරතුරයි. මේ සම්පත් මැෂින් උඩට නැගලා මේක කපන්න පටන් ගත්තා. හැබැයි ඊටාම අසීරුම කාරණේ වුණේ කපන එක නෙමෙයි. කපන වෙලාවේ ඇතිවෙන රස්නෙන් අත බේරා ගැනීම සහ ඒ රස්නෙන් ගින්නක් හට ගැනීම කියන බය. පැය දෙකක් විතර කාලයක් ඇතුළත මැෂින් එක කපලා අත කරදරයක් නැතුව ගත්තා. අම්පාර මහ රෝහලේ වෛද්‍යතුමෙක් මෙතෙන්ට ආවා. එතුමා ඇවිල්ලා මේ තත්ත්වය දැකලා මහ රෝහලට කතා කරලා විනාඩි 15ක් 20ක් යනකොට ගෙලන් රථය සමග කාර්ය මණ්ඩලය මේ ස්ථානයේ තියාගෙනම කළ හැකි සියලුම ප්‍රතිකාර කරා. මට ඉදෙනේ ප්‍රාථමික ප්‍රතිකාර ටික තමයි මොනසිංහගේ ජීවිතය බේරලා දුන්නේ. තම ආයතනයේ වසර ගණනාවක පටන් සේවය කරන 52 වියේ පසුවන මොනසිංහ පිළිබඳව ආයතන හිමිකරු වූ මෙතානන්ද මහතාට ඇත්තේ තවත් එක් අරමුණක් පමණයි. මට යන්ත්‍රය හදන එකවත් මුද්‍රණාලය පවත්වන එකවත් ඒ තරම් විශාල දෙයක් නෙවෙයි. නමුත් මා ඉදිරියේ තියෙන ලොකුම ගැටලුව මොනසිංහගේ අත සනීප කරගන්න එක. තවමත් වෛද්‍යවරුන්ගේ මතය අනුව අත ඉවත් කරන්න වෙයිදෝ කියන සැකයක් තියෙන්නේ. මං ලංකාවේ සිටින සියලුම විශේෂඥ වෛද්‍යතුමන්ලාට ආරාධනය කරනවා කොහොම හරි මේ අත මට සනීප කරලා දෙන්න.
නුගේගොඩ අනුලා විද්‍යාලයේ ප්‍රාථමික අංශයේ වසර 25ක් පුරා පවත්වාගෙන ආ දහම් පාසලක් පාසල් බලධාරීන්ගේ බලපෑම මත වසා දැමීමට සිදුව තිබෙනවා. මෙහෙතුවෙන් අද දිනේ දහම් පාසලට පැමිණි දරුවන්, ගුරුවරුන් සහ මව්පියන්ද පත්වූයේ දැඩි අසිරුතාවකටයි. නුගේගොඩ අනුලා විද්‍යාලයේ සෑම ඉරුදිනකම පවත්වාගෙන ආ මෙම දහම් පාසලට අද දිනේත් සුපුරුදු පරිදි දරුවන් පැමිණියද ඔවුන්ට දක්නට ලැබුණේ පාසලේ ගේට්ටු වසා දමා ඇති ආකාරයයි. ඒ අනුව දහම් පාසල සඳහා කුලී පදනම මත ගෙන්වා ගන්නා පුටු පාසල් තාප්පය ආසන්නයේ තබා රැඳී සිටීමට දරුවන්ට සහ ගුරුවරුන්ට සිදු වුණා. මම බාර අරන් වසර පහක් වෙනවා. ඒ වසර පහ තුළ විදුහල්පති තුමියන් හතර දෙනෙක් එක්ක මම මෙතන වැඩ කරලා තියෙනවා. කිසිම විදුහල්පති තුමියක් මෙච්චර අවීරයක් කරේ නැහැ. අපි මෙතන නීති විරෝධී රැඳී සිට ස්වභාවයක් තමයි ඒ තුමිය මුලින් කිව්වේ. මේ රටේ වගකීම් බලධාරීන්ගෙන් ඉල්ලා සිටින්නේ එක්ක අපිට මේක වහන්න කියලා දැනුම් දෙන්න. ඒකට අපිට මේ දෙමාපිය දැනුවත් කළා මේක වහන්න පුළුවන්. මේ අවසරන මේ ප්‍රධාන ශාලාව ගිනි ගත්තා. මේ අවසර පත්‍රය අපිට නැතුව ගියා. මාත්‍යංශයෙන් හෙව්වම ඒගොල්ලොත් කියනවා ඒගොල්ලෝ ගාවත් නැහැ කියලා. මේ ළමයින්ට බුද්ධ පූජාව තියන්න පහන් මල් ප්ලාස්ටික් කරනවා. අපිට ඉස්සරණ කබඩ් එකෙන් තමයි කෝප්ප පැන් එහෙම තියන්න ගත්තේ. ඒ කබඩ් දුන්නෙත් නැහැ අපිට තියාගන්න කබඩ් ඔක්කොම එළියට දාන්න කිව්වා. කෙසේ වෙතත් මේ සම්බන්ධයෙන් කළ විමසුමකදී අනුලා විද්‍යාලීය ප්‍රාථමික අංශයේ භාර විදුහල්පතිනි චන්ද්‍රාණී අමරසිංහ මහත්මිය පැවසුවේ දහම් පාසලේ ප්‍රධානාචාර්යවරයා තම මුද්‍රාව නීති විරෝධී අන්දමින් යොදා ගනිමින් මුදල් එක්රැස් කිරීමක් පිළිබඳව තමන් අධ්‍යාපන අමාත්‍යාංශය දැනුවත් කළ බවයි. අනතුරුව ඒ සම්බන්ධයෙන් විගණන පරීක්ෂණයක්ද සිදු කෙරුණු බවත් දහම් පාසල පැවැත්වීම සඳහා අධ්‍යාපන අමාත්‍යාංශය ලිඛිත අවසරයක් ලබා දෙන්නේ නම් විදුහල තුල දහම් පාසල පවත්වාගෙන යාමේ ගැටලුවක් නොමැති බවත් ඇය ප්‍රකාශ කළා. රාවණ යුගයට අයත් ඇයි විශ්වාස කෙරෙන ගල්ලෙනක් සොයා අප ප්‍රවෘත්ති කණ්ඩායම නමුණු කුල හිඳගල වතු ඇයට ගමන් කළා. බිතු සිතුවම් වලින් සහ උමං මාර්ගකින් යුත් සිල්ලත්තන ගල්ලෙන ලෙස මේ හැඳින්වෙනවා. කෙසේ වෙතත් මේට මෙතෙක් පුරාවිද්‍යා නිලධාරීන්ගේ අවධානය යොමු නැහැ. මේ නමුණුකුල බල්ලිකිටු නගරය. එහි සිට නමුණුකුල මාර්ගයේ කිලෝමීටර 3ක් පමණ ගමන් කළ විට හිඳගල වතුයායේ ඉහළට ගමන් කරන මාර්ගය හමු වෙනවා. ඒ යන විට හමු වන සිව පාර්වති දේවාලයේ සිට කිලෝමීටරයක් පමණ කන්ද තරණය කළ යුතුයි. මගේ වම් පසෙන් තිබෙන්නේ රාවණ ඇල්ල. මේ රාවණ ඇල්ලට මූණ දාලා තමයි අපි දැන් යන්න තියෙන මේ ගල් ගුහ පිහිටලා තියෙන්නේ. කඳුමුදුනේ සිට ගල්ලෙන සොයා තවත් මීටර 300ක් පමණ වූ දළ බෑවුමක ගමන් කළේ ගම්වැසියන්ගේ සහයෙන්. පැය 3ක පමණ ඉතා අපහසු ගමනකින් පසු අප සිල්ලත්තන ලෙන ඇති ස්ථානයට ළඟා වුණා. සිල්ලත්තන ලෙන ඇති ස්ථානයේ ගුවනට දිස්වන්නේ මේ ආකාරයෙන්. ගල්ලෙනට පිවිසෙන ස්ථානයේ ඇති විවිධ අක්ෂර සටහන් අපට මෙහිදී දැක ගන්නට හැකි වුණා. ව්‍යක්ෂ රූප, නාග රූප හා මල් සහිත රූපද මේ තුල දැකගත හැකි වෙනවා. මේ රූපේ තියෙන කකුල් දෙක, මෙන්න තියෙන්නේ අතේ ඉවරල මල් දෙකක් අල්ලගෙන ඉන්නවා. මේ තියෙන්නේ ඒ මල් දෙක. ගල්ලෙනි අභ්‍යන්තරයට පිවිසෙ විට උම මාර්ගයකට ප්‍රවිෂ්ඨ වන ස්ථානයක්ද හමු වුණා. ප්‍රදේශවාසීන්ගේද සහය ඇතිව අප එම උම මාර්ගයටද පිවිසුණා. කෙසේ වෙතත් නිදන් හොරුන්ගේ ග්‍රහණයට ලක්වීම නිසා මේ උමග අවහිර වී තිබෙනවා. මේ ගල් කඩලා කඩලාද? කඩලා කටවහලා. ගල් ගහ වහලාද? ඔව්. මේ ගල් ගහ තුල මෙතනින් අතුලට ගියන් පස්සේ තවත් ගල් ගහක් තියෙනවා. එම ගල් ගහවේ කීප දෙනෙකුට ඉන්න පුළුවන් ආකාර තමයි අපිට දක්න ලැබෙන්නේ. නමුත් මේ යන පිවිසින් දොරටුව අවහිරලා තිනවා වෙනකොට පුරාවිද්‍යා වටිනාකමකින් යුත් මෙම ගල්ලෙන පිළිබඳ පරීක්ෂණ කළහොත් රාවණා පුරාවෘත්තයේ පිළිබඳ තවත් වැදගත් තොරතුරු අනාවරණය කර ගැනීමට හැකිවනු ඇති. දැන් තවත් දේශීය පුවත් කීපයක් සමගින් රටවටා හිරු. රටවටා හිරු. අමාත්‍ය චන්ද්‍රාණි බණ්ඩාර මහත්මිය අද අනුරාධපුර රුවන්වැලි සෑරදුන් වැඳපුදා ගැනීමෙන් පසු විහාරාධිපති පූජ්‍ය පල්ලේගම හේමරතන හිමියන් බැහැදක ආශිර්වාද ලබා ගත්තා. පොලිස් ස්ථානාධිපතිවරුන් 72 දෙනෙකුට පෙරේදා ලබා දුන් ස්ථාන මාරුවීම් වහාම ක්‍රියාත්මක වන පරිදි පොලිස් ප්‍රතිවරයා විසින් තාවකාලිකව අත්හිටුවා තිබෙනවා. ඒ ආරක්ෂක ලේකම්වරයාගේ සහ ජාතික පොලිස් කොමිසමේ නිර්දේශ මතයි. අමතර විදුලි පහන් දැල්වමින් සෙසු රථවාහනවලට බාධා වන ආකාරයේ ධාවනයේ යෙදුණු බස් රථ දෙකක් සිය භාරයට ගත් බණ්ඩාරවිල පොලිසිය දින 14ක් තුළ එම අනවශ්‍ය විදුලි පහන් ඉවත් කරන ලෙස අවවාද කර මුදා හැර තිබෙනවා.
පශු සම්පත් සංවර්ධන අමාත්‍යාංශයේ මගින් ගොවින්ට ලබා දුන් කිරි දිනුන්ගෙන් අපේක්ෂිත කිරි ඇස්වැන්න නොලැබීමෙන් ගොවින් දැඩි අසරණ භාවයකට පත්ව ඇති අතර කිරි දිනුන් ලබා ගැනීමට ඔවුන් උකස් කළ දේපොළ වෙන්දේසි කිරීමේ තත්ත්වයක් මතුව ඇති බවට චෝදනා එල්ලවනවා. හාලියල නුගසෙවනගම ප්‍රදේශයේ ඉපැරණි නුග ගසක් කපන බවට පොලිසියට ලද තොරතුරකට අනුව ඒ පිළිබඳ සොයා බැලීමට පොලිස් නිලධාරීන් මාධ්‍යවේදීන් සමග ගිය අවස්ථාවේ සැකකාර පුද්ගලයා හිරු මාධ්‍යවේදියාට මෙලෙස තර්ජනය කළා. ලොව සෙසු රටවලට සාපේක්ෂව චීනයේ ජනගහන වර්ධන වේගය සීග්‍රයෙන් පහළ බැස ඇති බව නවතම අධ්‍යයනයකින් හෙළිව තිබෙනවා. එහි සඳහන් වන්නේ 2018 වසර වන විට චීන ජනගහනයෙන් මිලියන 2 බැගින් අඩුවෙමින් පවතින බවයි. ලොව වැඩිම ජනගහනය සහිත රට චීනය වන අතර එම සංඛ්‍යාව බිලියන 1.4ක්. මෙලෙස චීන ජනගහන වර්ධනයේ සීග්‍ර අඩුවීමක් දක්නට ලැබෙන්නේ වසර 70කට පසු වීම විශේෂත්වයක්. ජනගහන වර්ධනය පාලනය කිරීම සඳහා 1979 වසරේදී චීනය එක් පවුලක් සහ එක් දරුවෙක් යන සංකල්පය හඳුන්වා දුන්නද 2016 වසරේදී එය එක් පවුලකට දරුවන් දෙදෙනෙකු වන පරිදි නීති රීති ලිහිල් කළා. සමාජ ජාල මාධ්‍ය ඔස්සේ ක්‍රිකට් ක්‍රීඩකයන් සහ ඔවුන්ගේ බිරියන් අතර හුවමාරු වූ ප්‍රකාශ සම්බන්ධයෙන් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ අවධානය යොමුව තිබෙනවා. ලසිත් මාලිංගගේ සහ තිසර පෙරේරාගේ බිරින්දෑවරුන්ගේ බවට පැවසෙන ෆේස්බුක් ගිණුම් හරහා සිදුව තිබූ අදහස් හුවමාරුවක් පසුගිය දින කිහිපය ඇතුළත අන්තර්ජාලය උණුසුම් කළා. තිසර සිය නිල ට්විටර් සහ ෆේස්බුක් ගිණුම් හරහා පවසා තිබුණේ බිරින්දෑවරුන් තම කාර්ය පමණක් ඉටු කරන්නේ නම් එය ක්‍රීඩකයන්ට පහසුවක් බවයි. මෙම තත්ත්වය පිළිබඳ අදාළ ක්‍රීඩකයන්ගෙන් සුහද විමසීමක් කරන ලෙස කණ්ඩායම් කළමනාකාරීත්වයට උපදෙස් දුන් බව ශ්‍රී ලංකා ක්‍රිකට් ප්‍රධාන විධායක ඇෂ්ලි ද සිල්වා මහතා හිරෝ ස්පෝර්ට්ස් වෙත පැවසුවා. ඔහු වැඩිදුරටත් පැවසුවේ මේ පිළිබඳ නිල පරීක්ෂණයක් පැවැත්වීමේ අවශ්‍යතාව සම්බන්ධයෙන් අවසන් තීරණයක් තවම ගෙන නොමැති බවයි. එසවගෙන අද අපි සමු ගන්නවා. පැත්තක් නැතුව ඇත්ත දැනගන්න තිරේ විසුණු පරිදි ඔබගේ ජංගම දුරකථන ජාලයට අනුව හිරු ප්‍රවෘත්ති SMS සේවාව සක්‍රිය කරගන්න. පමුම් හෙට සවස 6:55ට. සුබ රාත්‍රියක්.